අදත් ඔයගොල්ලෝ පිළිගන්නවා තව Minecraft video එකකට. ඕකේ ගයිස්, මෙන්න මේ ආකාරයට back to game වෙනවා ගයිස්. වෙලා ගයිස් වෙන ආකාරයට ගයිස් පොඩ්ඩක් දුර ඇවිදිනවා ගයිස්. මට කියන්න තියෙන්නේ ගයිස්, අදත් ඔන්න ගැම්ම ගයිස්. අද මං කරන්න යන්නේ ගයිස් ඇඩ්වෙන්චර් මේට්ස් පුරවන එක තමයි ගයිස්. මෙන්න මේ ආකාරයට ගියා ගයිස්. අපි ඉස්සෙල්ලාම බලමු පළවෙනි ඇඩ්වෙන්චර් මේට් එක මොකද්ද කියලා ගයිස්. මෙන්න මේ ආකාරයට L එක එබුවා. What is I don't know bro. කොහොම හරි ඇඩ්වෙන්චර් මේට්ස් නෑ ගයිස්. දාපු ගමන්ම නම් මං කිසිම ඇඩ්වෙන්චර් මේට් එකක් දැක්කේ නෑ. බට් අපි ගහක් එහෙම කපලා බලමු ගයිස්, වෙන්නේ නැති කියලා ඇඩ්වෙන්චර් මේට් එක. බලමු ගයිස්, ඉන්න ගයිස් මේකේ ගහ දෙකක් කපලා මයින්ක්‍රාෆ්ට් කියලා එකක් තියෙනවනේ ගයිස්. ආන් ඇයි ඒ පස් ගුලියක් කපලා බලමු ගයිස්, ඇඩ්වෙන්චර් මේට් එකක් එයිද කියලා ගයිස්. මෙන්න මේ ආකාරයට ගහ කපා ගන්න ඕනේ ගයිස්. පොඩ්ඩක් ඉන්න ගයිස්. ඉතින් ඔය ගයිස් මෙන්න මේ ආකාරයට ගහ කපා ගන්න ඕනේ ගයිස්. ඔයගොල්ලෝ දන්නවා ඇති ගයිස් මං දාන් ඉන්න මොඩ් එක. එදා වර්ල්ඩ් එක වගේම තමයි ගයිස් අද එකත්. වෙනම කිසිම වෙනසක් නෑ ගයිස්. ඒ ගයිස් තාම ආවේ නෑ ඇඩ්වෙන්චර් මේට්ස්. අනේ මං දන්නේ නෑ ගයිස් මටමයි කියලා වෙන්නේ. කොහොම හරි ගයිස් ඇඩ්වෙන්චර් මේට්ස් ආවේ නෑ. කමක් නෑ ගයිස්, අපි සැලෙන්නේ නෑ. ඒ හින්දා මෙන්න ඔයාලට ගත්තා. මේකෙන් ඔක්කොම ටික දැම්මා. ෂිෆ්ට් ගෑවුවා, මේක ගත්තා. and මේක ගත්තා, මේක ගත්තා. ඊට පස්සේ ඊ ගැහුවා, මේක ප්ලේස් කරා, මෙතන ගියා. අපට ඕනේ ගයිස් මේකක් වොච්. ඕකේ මේ දෙක ඕනේ ගයිස්. එන එල් ගහපුවාම ඕකේ මට හිතුණා. දැන් කියනවා මේ Minecraft story of the game කියනවා. ඊට පස්සේ කියනවා mine with stone new pickaxe. ඕකේ මෙන්න මේ ආකාරයට ගියා, මෙන්න මේ ආකාරයට ගත්තා. පිකැක්ස් එකක් හදාගන්න මට කෝටු ඕනේ. මං හිතන්නේ yes කෝටු ඕනේ. කෝටු ටිකක් ගත්තා. මේකක් ගත්තා ගයිස්. අරගෙන මෙන්න මේ ආකාරයට ආවා ගයිස්. ඊට පස්සේ ගයිස් අර අපි ඉස්සෙල්ලා කපපු තැනින් ගයිස් මෙන්න මේ ආකාරයට කඩාගෙන කඩාගෙන පොළොව යටටම යන්න ඕනේ ගයිස්. ඕකේ ඔන්න ගයිස් අපි එක ඇඩ්වෙන්චර් මේට් එකක් කම්ප්ලීට් කරා ගයිස්. ඔයාලට පේනවා ඇති ගයිස් මෙන්න මේ ඇඩ්වෙන්චර් මේට් එක කම්ප්ලීට්. ඕකේ ගයිස් ඊට පස්සේ මෙන්න මේ ආකාරයට මෙහෙට ඔහොම කඩාගෙන යන්න ඕනේ ගයිස්. සාමාන්‍යයෙන් පොඩ්ඩක් යන සාමාන්‍යයෙන් ටිකක් කඩා ගන්න ඕනේ ගයිස්. ඕකේ and මේක ඔය ගයිස් මොන මේ ටික ඇති මං ගයිස් මොකද කිව්වොත් මට මේ ඇඩ්වෙන්චර් මේට්ස් කම්ප්ලීට් කරන්න විතර නේ ගයිස් මේ මේවා ඔක්කොම කරන්න ගයිස්. ඒක හින්දා මං ගයිස් මං වැඩිය මේවා ගැන මේ බලාපොරොත්තු වෙන්නේ නෑ. කොහොම හරි ගයිස් දැන් අපිට පුළුවන් මෙන්න මේ ආකාරයට මේකක් කඩාගෙන getting update වෙන්න. ඊට පස්සේ ගයිස් තව මොනවද මේ මෙන්න මෙව්වා ටිකක් ඕන ගයිස්. කෝටු ටිකක් කඩාගෙන මේ ආකාරයට මේකක් අරගෙන ඔව් එනුත් එකක් හදා ගන්නවා ගයිස්. ඈ අඩෝ ඒ ෂිට් ගයිස් මේ I don't know මං ඒක ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ නෑ. ඕකේ ගයිස් ඒක මොකක් හරි දකින්න නැති ඔයාලා මට කෙලවිච්ච කෙලවිල්ල කොහොම හරි ගයිස්. ඊට පස්සේ තියෙනවා එන්චාන්ට් ඉන්ගට් ගන්න ඕනේ ගයිස්. මේ ඉන්ගට් ගන්න නම් ගයිස් කේව් එකක් හොයා ගන්න ඕනේ. කේව් එකක්. අයියෝ ගයිස් බලන්නකෝ මහා කරුමක් කරුමක් සතෙක් ඉන්නවා. සතෙක් නෙමෙයි මොබ් කෙනෙක්. ඒ තමා ද එන්ඩර්මන් කියන හොරක් ඉන්න එන්ඩර්මන් කෙනෙක්. මට ඒකෙන් වැඩක් නෑ. මං ගිහිල්ලා මෙව්වා ටිකක් හොයාගන්න ඕනේ. මේක කිව්වද? Yep. කේව් එකක්ද? ඒ වගේ පොඩි කේව් වැඩක් නෑ ගයිස්. අපි කමක් නෑ ගයිස්. අපි කඩමුද? කේව් එකක් ඇතුළට ගිහින් හොයමු. ලොකු කේව් එකක්ද? ගයිස් මේ හොයන්නේ ලොකුම ලොකු කේව් එකක් ගයිස්. මේ ඩෙසර්ට් එකෙන් අයින් වෙන්න ඕනේ. නැත්නම් ගයිස් කේව් හොයනවා කියන්නේ ඉතින් හීනයක් වගේ අන් තියෙනවා ගයිස්. ඔතන කේව් එකක්. ගයිස් එච්චරම ලොකු නෑ. පොඩි කේව් එකක්. මට ඕනේ ගයිස් ලොකුම ලොකු කේව් එකක්. ලොකුම ලොකු. හා හා. ගයිස් ලොකුම ලොකු කේව් එකක් ඕනේ. ගයිස් පොඩ්ඩක් අපි ඔළුව දාලා බලමු. දාන්න ගයිස් මට මැරෙන්න වෙයි දන්නේ නෑ. ගයිස් අපි ඕකේ මේකේ තියෙනවා කොපර් හරි තියෙනවා ගයිස්. ඒක ලොකු දෙයක් කොපර් තියෙන එක. මං ගයිස් දැන් මේකේ දානවා ගයිස් මෙන්න මේ ආකාරයට දාලා ගේම් රූල් කියලා දාලා ගේම් රූල් කියලා දාලා මොකද්ද අපි ඔය ගයිස් චේ ගහපුවම එන්න ගයිස්. මොකද්ද දන්න ඉන්න බලන්න පොඩ්ඩක් ඉන්න ගයිස් මේක හොයා ගන්න මට. No no on drops නෑ මේක නෙමෙයි මේක නෙමෙයි. ෆයිල් ස්පෙක්ට් මේක මේක නෙමෙයි. ග්ලෝ සවුන්ඩ් ඉවෙන්ට් ඒක නෙමෙයි මේක නෙමෙයි. ආ කීප් ඉන්වෙන්ටරි මම මේක දාගන්න ඕනේ ගයිස්. මම ඕක දාගන්න ඕනේ ගයිස්. එතකොට ගයිස් අපිට ගයිස් බය වෙන්න දෙයක් නෑ. මොකද කිව්වොත් දැන් අපි මැරුණත් අපේ බඩු ටික සුරකිනවා. ඒකයි මං ඒක දාගන්න ලොකුම හේතුව. නැත්තම් ගයිස් මැරලා කෙලවුණොත් කෙලවුණාම තමයි දන්නවනේ. ෂේප් එක ගයිස් බැටළුවෝ සෙට් එකට වැඩේ දෙමු අපි. ඇඩ්වෙන්චර් මේට් කෙසේ වෙතත් ඔවුන්ට වැඩේ දෙන්න ඕනේ. කොයින් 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 කොයින්. බැටළු මල්ලි බත් කෑවද? යා යා යා. අඩෝ ගයිස්. මූට වදින්න මොකද දන්නා ගයිස්. ආ ඉවරයි. එකෙක් ඉවරයි ගයිස්. තව ඉන්නවා සෙට් එකක්. ආ මේ ඔයත් ඔයා යන්නේ කොහෙද? මේ ඔයාට කියලා විශේෂ සැලකිල්ල නෑ බැටළුවා. ඕකේ. ගයිස් දෙකයි මේ එන්ඩර්මන් එක නෑ පණ ගයිස් ගැහුවොත් ඉවරයි. ඕකේ ගයිස් තුනයි. හරි ගයිස් දැන් අපිට චෙස්ට් එක ගහලා මේකක් හදාගන්න වෙනවා ගයිස්. මොකද කිව්වොත් නැත්තම් ගයිස් කෙලවෙනවා. ඒකයි ගයිස් මේ කෙලවෙනවා. කෙලව ගන්න ආස නෑ මම. මට මේක කරන ලේසි. මේකෙන් කරන්න ගියොත් ගයිස් ආයි ඉවරයි. ඔක්කොම හරි ඉතින් sorry.com වෙනවා ගයිස්. ඊට වඩා හොඳයි ගයිස් මේකෙන් මෙහෙම කරන එක. ඈ what okay මේ වෙන්නේ why what ඔය ගයිස් ගන්න ගන්න හරි ඉතින්. ඕකේ ඔයගොල්ලෝ අපට එහෙම නේ දෙන්නේ. හරි හරි කමක් නෑ ගයිස්. එයා එහෙමයි කියලා අපි සැලෙන්නේ නෑ. දැන් තියෙන අපට හතරක්. ඕකේ හතරක් දෝ ඔය තියෙන මං දන්නේ නෑ. හතරක් මං හිතන්නේ. යස් හතරක් ගත්තා. එතකොට මේ මං පුදුම වුණා ගයිස්. එහෙමත් එකක් ඇවිල්ලාද කියලා මේකට බලද්දි නෑ ගයිස්. මං මොලේ විකාර වීමක් සිදු වෙලා තියෙන හින්දා ගයිස් එහෙම වුණේ. මෙන්න මේ ආකාරයට ගයිස් මේකම කඩා ගන්නට පුළුවන්. පේනවනේ ගයිස් ගැම්ම ඉතින් ආයේ මොනවත් නෑ ගයිස්.. ඒ ටික කපා ගත්තා ගයිස්. And අපි දැන් දෙවෙනි ඇඩ්වෙන්චර් මෝඩ් එක කම්ප්ලීට් කරන්න යමු ගයිස්. ගස් ටිකත් කපා ගත්තා. ෆර්නස් එකක් ඕන නේද? ඕන නෑනේ, එපා වෙයි. ගයිස් මට කොපර් නම් වැඩක් නෑ ගයිස්, මට ඕනේ අයන්. අන්න හරි දෙයියෝ වල අයන් ඕන කියන තමයි එපා වෙන්නේ. ඇයි මේක ෂෝට් පොඩි කේව් එකක්ද ඔය? නෑනේ. ආ ලොකු ලොකු බිග් නෝමල් බිග්. එච්චර ලොකු නෑ ගයිස්. චුට්ටක් පොඩ්ඩක් ලොකු ගයිස්. ඒත් ගයිස් මට මේකෙන් වැඩක් නෑ. අවසානට බැට කාලා යන්න වෙනවා. කොහොම හරි ගයිස් ඔන්න රෑත් වෙනවා. ඔව් රෑත් වෙනවා. වීගෙන එන්නේ. උන් නෑ. වීගෙන එනවා. ඒකයි ප්‍රශ්නේ. උන් නෑ. වීගෙන එනවා. පේනවනේ වීගෙන එනවා ඉතින්. ස්ටෝර් යන් අපි. And හදාගන්නට ඕනේ මේ බෙඩ් එකක්. බෙඩ් එකක් හදාගන්න ඇයි මදි? මදි. ආ මේ තියෙන්නේ. පල්ලෙහාන් අඩෝ යන්න. එතකොට පුළුවන් ද නයිට් රයිඩ් වෙන්න? බෑනේ බෑනේ බෑනේ. පොඩි හරිද? මං තමයි නයිට් රයිඩ් වෙන්නේ. හරිනේ. ඕකේ guys, adventure made sweet dreams, sweet dreams කියලා තව ඇඩ්වෙන්චර් මේඩ් එකක් කම්ප්ලීට් වුණා කොහොම හරි. යප් ඒත් මේකේ ඇති. ඔව් ගයිස්, හාබිස්ට් කියන එකේ තියෙන ගයිස් ඕක නම් කම්ප්ලීට් කරන එක ගයිස් ලේසි නෑ. ඕක හැබැයි ගයිස් ඉන්නකො කේව් හොයන්න ඕනේ නෑ ගයිස්. හරිද? කේව් හොය හොය ඉන්න ගියොත් ගයිස් මේකත් අවුරුද්දක් විතර දික් වෙනවා ගයිස්. ඒක ඉතින් මට කියන්න ගයිස් කොහොමත් පුළුවන්. ඒක හින්දා ගයිස් අපි මේ බලමු මේ මොකද්ද ඒක කියන්නේ මේ විලේජ් එකක් හොයාගන්න. විලේජ් එකක් හොයාගත්තොත් ගයිස් එනවා ලේසි. කේව් හොයන්න ගියොත් ගයිස් sorry.com වෙන එක වෙනම තමයි ගයිස්. එපා වෙනවා ගයිස් අනේ එව්වා. හොයන්නත් පුළුවන් කියමුකෝ. එපා වෙනවනේ ගයිස් අනේ. අඩෝ ඒ වැටුණා ලැග් වුණා කියමුකෝ. ලැග් වෙලා වැටුණා ගයිස් මං. අවුලක් නෑ. ඕකේ ගයිස් මට ගල් මදි නේ. ඕකේ මං මෙන්න මේ ආකාරයට ඔයාට හරි යනවා ගිහිල්ලා සුඩු සුඩු ගාලා ගල් ටිකක් කඩා ගන්නවා. අඩෝ මේ ඔය ගල් නැද්ද ඔය? මොන මගුලක්ද ඔය මේ ගල් නෑ ගයිස් මේ වස්සේ. මං දන්නේ නැත්තේ ඇයි කියන දේ නම්. කොහොම හරි ගයිස් මේ ගල් නෑ. ගයිස් මේ අර හදන්න පුළුවන් මට එහෙම වැඩක් නෑ මේ ගල් නෑ ඔය මොකේ. පාන ගයිස් ගල් හොයන්න ගියාම දැන් විශේෂයෙන්ම මෙව්ව අස්සේ අන්න ගයිස් මෙතන තියෙනවා. ඒක ස්ථිරයි මෙතන තියෙනවා. ගහන්න මං හිතන්නේ. ඒ ගහන්න නෑ ඕක. ඕක ගහන්න නෑ. ඒත් කෝකටත් පරිස්සම් වෙලා ඉන්න වෙනවා ඈ. බැරි වෙලාවක් ගැහුවොත් ඉවරයි ගයිස්. මේකේ ලැග් එකක් තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති ගයිස්. මාරම ලැග් එකක් තියෙන්න එපා. ඔයාලට විතර නෙමෙයි මට කොහොමත් එපා වෙනවා. උඹලා නම් පොඩ්ඩක් හරි අඩුයි කියමුකෝ. මට ගයිස් කොහොම එපා වෙනවද නේ? හිතහන් ටිකක් ඒක ගැන. උඹලා මිනිස්සු අපිත් මිනිස්සු. හරිද? ඕකේ ගයිස් කොහොම හරි මේ උඹලා මිනිස්සු අපිත් මිනිස්සු වගේ හිටියට ගයිස් මෙන්න මේ ආකාරයට ගත්තා. මෙන්න මේ ආකාරයට දැම්මා. මේ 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 මේම ගැහුවා ගයිස්. හරි ගයිස් උඩට ආවා and මෙන්න මේ ආකාරයට මේ බලනවා මේ මේක ජූනියර් මැප් එක ඕපන් කරා ජේ ගහලා and මේකක් තියෙනවද කියලා බලනවා.. නෑ. ඒ නෑ මේකේ. නෑ කියලා සැරෙන්නේ නෑ ඔකෝ, සැලෙන්නේ නෑ. මෙතන කේව් එකක් තියෙනවා. අපි ඒකට ටෙලිපෝට් වෙමු බලන්න. මේ අතන ගයිස් මෙතන මේ ලොකු කේව් එකද තියෙන්නේ. ඔව් ගයිස් ඒක සාමාන්‍ය ලොකුයි ගයිස්. අපි යන් ඉතින්. මෙන්න මේ ආකාරයට ගයිස් අතන මොකක් හරි තියෙනවා. මට තේරෙනවා ගයිස් මේ වර්ල්ඩ් එකේ නම් මාරම බග් එකක් තියෙනවා ගයිස්. මෙහෙම ගැහුවොත් සොඩ.com වේවි කියන එක නම් මට බය. මේ බලන්න ගයිස් මාරම අඩුවක් තියෙනවා. මගේ ආදරවන්තයා ඉන්නවා අතන. අපි එතනට යන්. ඔක්කොටම කලින් චාකෝල් හදා ගන්න ඕනේ. කෝල් කියන්නේ ගයිස් මට කෝල් නම් හදන්න බෑ ගයිස්, මේ එපා වෙනවා. හදන්න පුළුවන් අඩෝ තියෙනවනේ කෝල් තියෙනවා ගයිස් ඇතුලේ. කේව් එකට පේන්න තියෙනවා, ඒ හින්දා මං කෝල් ටික කඩා ගන්න යනවා. පේන්න තිබ්බේ නැත්තම් යන්නේ නෑ. මගේ දැස් මන අපිටම තියෙනවා ගයිස්, ඒකයි යන්නේ මේ. හරිද ගයිස්? ඔයාලා හිතන්න එපා නැත්තම් මං යයි කියලා ජීවිතේට. දැන් අර බෑ ගාගෙන ආවම ගයිස් ඉවරයි මාත්. නෝනේ ගයිස් ගැම්ම ඉතින්. ඕකේ. මේක මේක මේක. ඕකේ ගයිස් කෝල් ටිකක් නම් ගත්තා. අනේ ගයිස් චෙස්ට් එකක් ගත්තා. ඔය මට ෂුවර් නැත්නම් මේ මොබ්ස්ලා ඉන්නවනේ. උන් ඒද කියන දේ ගයිස්. උන් ඇවිල්ලා ගයිස් ඊට පස්සේ චෙස්ට් එක හදා හදා ඉද්දි එහෙම ආවොත් ගයිස් සෝරි මාමා මේ ඉවරයි ගයිස් ආයෙ එනවා. කලින් ගයිස් ගිහිල්ලා ටෝච් කියලා තියෙන්නේ. මම මේ සෙක්ෂන් එකෙන් ෂිෆ්ට් ගහලා හතරක් ගන්නවා. දැන්ට හතරක් ඇති. නේද? ඔතන ගොඩක් හදන්න පුළුවන් ගයිස් 12ක් විතර. මං ඒක දන්නවා. ඕකේ ගයිස් මේකේ එපා වෙන්න ගයිස් බග් එක තමයි. නැත්තම් ගයිස් අයනුත් මට හම්බුණා. බග් එක නම් ගයිස් එපා කරන දෙයක්. මට ගයිස් දැන් අරවා නම් මේ ආමස් නම් ගයිස් මං හදන්න යන්නේ නෑ. හරිද? අර ක්‍රීපර් කාරයෙක් ඉන්නවා කියලා වෙන්නනවා ගයිස්. කොතනද දන්නේ ඉන්නවා. ඌ ගාව නෙමෙයි යන්නේ. නෑ ගයිස්. ඕකේ. ගයිස් ස්කෙලටන් කාරයෙක් නම් ඉන්නවා. ඒක මාත් දැක්කා වගේ. හරි ගයිස් මේක ෂේප් එකේ කඩාගමු. ඕකේ. මං දැන් ගයිස් යනවා මේ ඇඩ්වෙන්චර් මේඩ් එක කම්ප්ලීට් කරන්න ආවේ. දැන් ඇඩ්වෙන්චර් මේඩ් එක කම්ප්ලීට් නේ ගයිස්. දැන් අපි ගයිස් උඩට යන් ගැම්මටම. නැත්තම් ගයිස් මට කන්න වෙනවා අරුගෙන් හොඳට ක්‍රීපර්ලාගෙන් එහෙම. ඇඩ්වෙන්චර් මේඩ් එක කම්ප්ලීට් කරා. දැන් යනවා ගයිස් උඩට. හරියට ගයිස් උඩට යන්න ඕනේ දැන්. කාඩලා බැරි වෙයිනේ. හරි. ටික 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 අන්න ඕනේ මෙන්න මේ ආකාරයට. හරි ගයිස් උඩටම ආවා. ඊට පස්සේ ගයිස් මට ඕනේ චෙස්ට් එක කො. අඩෝ චෙස්ට් එක කො. චෙස්ට් එක දාලා ආවේ කොහොම හරි. අනේ මගේ මොලේ. ඒ බල්ලට කන්න අඩෝ මං බය වුණා මොකද්ද මේ මුතුම සතා කියලා. අවුස්සලා ගන්නම් මං ඇතුලේ ඉන්න සතා කියලා. බලද්දි අර චූටි බැට්මෑන් කෙනෙක් බං. චී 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 චී. අපි බැට්මෑන්ලට බය වෙනවා දෙයක් ඔය එහෙම. නැත්තන් ඇත්ති බය වෙනවා කියලා. අපි බය වෙන්නේ නෑනේ මචං. ඩෙසර්ට් එකක් තියෙන්නේ මේ. මෙහෙන් ඇවිල්ලා ගයිස් මං ඉස්සෙල්ලා දැක්කේ නෑ. තිබ්බලා ගයිස් කොහොම හරි. ඕකේ ගයිස් මං 20න් නවත්තනවා කියන ගයිස් මං ඒ වගේ වෙලා යද්දි නවත්තනවා ගයිස්. මේ අද ඔක්කොම ටික කම්ප්ලීට් කරන්න වෙන්නේ නෑ. බට් අපිට ටිකක් කම්ප්ලීට් කරන්න පුළුවන් වුණා ඔන්න එහෙනම් ඈ. දැන් ගයිස් මං තව පොඩ්ඩකින් නවත්තනවා ගයිස්. මේ ගයිස් මේ ටික ස්මෙල්ට් වෙනකන් ඉන්නවා ගයිස්. ඊට පස්සේ ගයිස් අද ගේම් ප්ලේ එක ඉවර කරන්න වෙනවා ගයිස්. ඔන්න ගයිස් තව චුට්ටකින් ඔන්න යෙප්. ඕකේ ගයිස්, අයන් ඉන්ගට් එක ආවා ගයිස්. මෙන්න මේ ආකාරයට දැම්මා. ඕකේ, ඇඩ්වෙන්චර් මෝඩ් එක කම්ප්ලීට් කරා ගයිස්. එහෙනම් ගයිස් ඔයගොල්ලෝ පේන ඇති ගයිස්, දැන් අපි මෙතනට එනකම්ම කම්ප්ලීට් කරලා තියෙන්නේ ගයිස්. අපිට විදි දෙකක් තියෙනවා. අයන් පැත්තෙන් ගිහින් මේක ගන්න ඕර් මේකෙන් මේ ප්‍රොටෙක්ට් වෙන්න මේ ආම එකක් හදාගන්න එක. අපි ගයිස් අනිත් දවසේ බලමු මම මොකද්ද කරන්නේ කියලා ගයිස්. එහෙනම් ගයිස් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක් ගයිස්. ඕකේ ගයිස්, පොඩ්ඩක් ඉන්න ගයිස් චූට්ටක්. ඔයි ඔයි මේක ලැග් වුණා. ලැග්ද? නෑ නෑ ගයිස්, පොඩ්ඩක් ඉන්න මේ. ඕකේ ගයිස්, මට එකපාරට මේක හසුරව ගන්නත් බෑ ගයිස්. හසුරවද නෑ නේ ගයිස්, නෑ නෑ. ඕකේ මේක නෙමෙයි, මේක. යෙස්. එහෙනම් ගයිස් අදට ඔයාලට සුබ දවසක් ගයිස්. Goodbye, good luck. එහෙනම් ගයිස් අදට ගිහින් එනවා. හෙට නෙමෙයි, ආයෙ දවසක ආයෙ හම්බෙමු ගයිස් ඈ. හැමෝටම goodbye එහෙනම් ඈ. අදට මං ගිහින් එන්නම් ගයිස්. යෝ යෝ goodbye. Okay guys..